SLP නේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද ඔබට කියන්න යන්නේ මයික්‍රෝ ට්‍රෙන්ඩ් මෝටර රථය සම්බන්ධවයි. මෙම මෝටර රථය ලංකාවට ගෙනත් බෙදාහරිනු ලැබුවේ මයික්‍රෝ සමාගම විසින්. මයික්‍රෝ සමාගම විසින් ලංකාවට ගෙනපු වාහන වලින් ජනතාව අතර වඩාත් විශ්වාසයක් දිනාගත් මෝටර රථයක් විදියට මයික්‍රෝ ට්‍රෙන්ඩ් මෝටර රථය හඳුන්වන්න පුළුවන්. මෙම මෝටර රථය චීනයේ නිෂ්පාදිත මෝටර රථයක් වන අතර නමුත් ලංකාවේ රීබැච් කරලා තියෙනවා. ඒ කියන්නේ චීනෙන් ස්පෙයා පාර්ට් ගෙන්නලා ලංකාවේ ඇසෙම්බල් කරපු වාහනයක් විදියට තමයි මෙම වාහනය හඳුන්වන්න පුළුවන්. මෙම වාහනය ලංකාවේ මුදලින් ලක්ෂ 9ත් ලක්ෂ 13ත් අතර මුදලකට ලබා ගන්න පුළුවන් අතර මෙම වාහනය පාවිච්චි කරපු විදිය අනුව කම්ෆර්ටබල් ගතිය අනුව එම මුදල් පරාසය ඇතුළත අඩු වැඩි වෙන්න පුළුවන්. අපි බලමු වාහනේ ඇතුළට ගිහිල්ලා වාහනේ ඇතුළ කොහොමද, ඉඩ පහසුව කොහොමද, මොනවද තියෙන පහසුකම් කියලා. වාහනේ ඇතුළ හොඳ ලස්සන පෙනුමක්, ලක්සරි වාහනයකට සමාන පෙනුමක් වාහනේ ඇතුළේ තියෙනවා. මෙම වාහනේ සයිඩ් මිලර් ඇඩ්ජස්ට් කරගන්න වාහනේ ඇතුළට නොබ් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙම වාහනේ ඩෑෂ්බෝඩ් එක ලක්සරි වාහනයක ඩෑෂ්බෝඩ් එකකට සමාන වර්ණ යොදාගෙන නිෂ්පාදනය කරලා තිනවා. මෙම වාහනේ AC එක ගැන කතා කරද්දී ලක්සරි වාහනයකට සමාන ඔප්ෂන් ඒ විදිහටම දීලා තිනවා. මීටර් බෝඩ් එක අනිත් වාහන වලට වඩා ටිකක් වෙනස්. ඩෑෂ්බෝඩ් එක මැදට තමයි මීටර් බෝඩ් එක ඇවිල්ලා තින්නේ. ඩ්‍රයිවිං සීට් එක පැත්තට පේන විදිහට ඩිස්ප්ලේ එක සහිත සෙට් එකක් එනවා මේ වාහනේට. මේ වාහනේ Suzuki Alto මොඩල් එකේ විදිහට ඉස්සරහා දොරවල් දෙකට විතරයි පවර් සටය ඇවිල්ලා තියෙන්නේ. පිටිපස්සේ දොරවල් දෙකට පවර් සටය ඇවිල්ලා නැහැ. අපි බලමු වාහනේ පිටිපස්සේ ෂීට් කොහොමද. පිටිපස්සේ පහසුවෙන් 3 දෙනෙකුට විතර යන්න පුළුවන් ඉඩකඩ තියෙනවා. ඒ වගේම කියන්න ඕන මේ පෙන්වන වාහනය සේල් කරපු වාහනයක්. මෙම જાතියේ වාහනයක් මිලදී ගන්න බලාපොරොත්තුෙන් ඉන්නව නම් වාහනයේ අයිතිකරුගේ විස්තර පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දානවා. අවශ්‍යතාවයක් තියෙනවා නම් බලලා වාහනයේ අයිතිකරු සම්බන්ධ කරගන්න පුළුවන්. මේ වාහනේ පෙට්‍රල් ගහන තැන පිටිපස්සේ ඩිකිය අරින්න කේබල් එක ඇවිල්ලා තින්නේ මෙන්න මෙතන මේ ඩ්‍රයිවිං ෂීට් එක ගාව මෙන්න මේ ස්ථානෙට තමයි කේබල් දෙක ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු ඩිකිය ඇරලා කොහොමද එහි තියෙන ඉඩ ප්‍රමාණය කොහොමද කියලා. මේ වාහනේ ඩිකියේ ඉඩ ප්‍රමාණය සාමාන්‍යයෙන් අනිත් වාහන වලට සමානවම ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ස්පෙයා වීල් එක ඩිකියේ තියෙන කාපට් එක අයින් කරාම යටට තමයි ඇවිල්ලා තියෙන්නේ. මයික්‍රෝ වාහන ලංකාවේ බහුලව තියෙන නිසා මෙම වාහනේ ස්පෙයා පාර්ට්ස් වල අඩුවක් නැහැ. අතේ තියෙන මුදලට ගන්න පුළුවන් හොඳ වාහනයක් කියලා කියන්න පුළුවන්. මේ වගේ වීඩියෝ ඉදිරියටත් මම කරන්න බලාපොරොත්තු වෙනවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. subscribe button එක ඉදිරියේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔබ ළඟටම ගෙන්න ගන්න පුළුවන්.